Hi guys, අපි traveling buddies කියන YouTube channel එකේ මේක තමයි අපේ පළවෙනි vlog එක. මේ vlog එකේදී අපි යන්න හිතාගෙන ඉන්නේ මාදු ගඟට. මාදු ගඟේ අතරම මේ ප්‍රදේශයේ තියෙන විශාල බිම් ප්‍රදේශයක්. මේ බිම් ප්‍රදේශයේ අයිති වෙනවා ප්‍රාදේශීය ලේක කොටස් දෙකකට. සාමාන්‍යයෙන් කිලෝමීටර 80ක් 70ක් වගේ දුරක් තමයි කොළඹින් දැන් මේ එනවා නම් මාදු ගඟට තියෙන අපි දැන් හයිවේ එක හරහා තමයි අපි මේ ආවේ. හැබැයි ගාල්ලේ නම් එනවා නම් කිලෝමීටර් 30ක් 35ක් 40ක් වගේ අතර ප්‍රමාණයක තමයි මාදු ගඟ කියන ප්‍රදේශය පිහිටලා තියෙන්නේ. අපි බලාපොරොත්තු වෙනවා මේ මාදු ගඟට ගිහිල්ලා ඉතින් දූපත් ගැන සහ ඉතින් මේ ප්‍රදේශයේ තියෙන ඓතිහාසික සමාජීය ඒ වගේ වැදගත්කම් ටික මේ YouTube channel එක හරහා ඔයගොල්ලන්ට පෙන්වන්න අපි ගිහිල්ලා විස්තර කතා කරමු. සංරක්ෂණ සහාය කටයුතු වලට මේ තියෙන ස්ථානේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අතන ඉස්සරහට ගියාම මෙතනින් තමයි අපි බෝට්ටුවක් අරගෙන මාදු ගඟේ යන්න පිටත් වෙන්නේ. දැන් නම් වෙලා උදේ 8 විතර වෙලා චුට්ටක් වෙනවා කිත් වෙලාට දන්න පොඩ්ඩක් පරක්කුයි. යක් ගිහිල්ලා බලමු අපිට තියෙන ලොකු රවුමක් ගහන්න මාදු ගඟේ. ප්‍රසන්නයි හම්බුණා. ප්‍රසන්නයෙන් අපි දැනගමු මොකද්ද මෙතනින් ඇත්තටම සිද්ධ වෙන්නේ සහ මේ කොහොමද මෙතනින් මේ මාදු ගඟ වෙරළ පරිසරය සංරක්ෂණය කටයුතු සිද්ධ කරන්නේ. මාර්ගයේ සංචාරයේ දෙනවා පුරා සූර්යාස්නක් කියලා පිළිගන්නවා. මම හිතන්නේ අපි මාදු ගඟේ සංචාරය කරන අතරතුර ඒ ස්ථානවලදී ඒ ස්ථානවල වැදගත්කම වගේම ඒ ස්ථාන හඳුනා ගන්න ඉදිරියට බලාපොරොත්තු වෙන අතර අපි ඉස්සෙල්ලා මම කියන්න මෙතනින් මොනවද කරන්නේ කියලා. අපි මාදු ගඟ පිළිබඳව සහ පෙරදිග පිළිබඳව අධ්‍යයනය කරන දෙස් විදෙස් පිරිසට අවශ්‍ය තොරතුරු ලබා දෙනවා. ඒ වගේම අවශ්‍ය භාෂා දර්ශන මධ්‍යස්ථානයක් විදිහට තමයි අපි අවුරුදු 10ක් දැන් මේ මධ්‍යස්ථානය පවත්වාගෙන යන්නේ. එතකොට ව්‍යවහාරයේ මාදු ගඟ කියලා හැඳින්වුවට කලපුවක ලක්ෂණ තමයි මේ ගැප් එක දක්නට ලැබෙන්නේ. කියන්නේ කන්දකින් පටන් අරගෙන ගලාගෙන ජලතලයක් මොයිකින් මුදට ගලාබස්න ජලතලයක් නෙමෙයි මාදු ගඟේ තියෙන්නේ. ඒතර මාදු ගඟේ ප්‍රධාන ඇලමාර්ග 6කින් තමයි මාදු ගඟ පෝෂණය වෙන්නේ. එතකොට ඒ වගේම මේ ලංකාවේ තුන්වන ජාත්‍යන්තර රැන්සා තෙදින විදිහට තමයි මාදු ගඟ නම් කරලා තියෙන්නේ. රැම්සා කියන්නේ මොකක්ද කියලා අපිට පොඩ්ඩක් රැම්සා කියලා කියන්නේ 1971 ඉරානයේ රැම්සා නුවර ඇති කරගත්ත ජාතියන්තර තෙදින් සම්මුතිය. ඒ සම්මුතියට අනුව ලෝකයේ නම් කරන සෑම තෙදින්මක්ම රැම්සා නමින් තමයි හඳුන්වන්නේ. ඊට පස්සේ මේකේ තියෙන ජෛව විවිධත්වය නිසා සහ වටිනාකම නිසා වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවෙන් 2006 ජූලි 17 වෙනිදා මාදු ගඟ අභයභූමියක් බවට පත් කළා. එතකොට මාදු ගඟේ දූපත් 64ක් තිබුණා කියලා ජනප්‍රවාදයේ සඳහන් වෙනවා. නමුත් මේ වෙනකොට අපිට දූපත් 45ක් විතර තමයි හම්බෙලා තියෙන්නේ. මාදු ගඟ මායිම් වෙලා තියෙන ග්‍රාම සේවකම් ගත්තම බලපිටිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ග්‍රාම සේවකම් 25කටත් කරන්දිනේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ග්‍රාම සේවකම් 6කටත් විදිහට ග්‍රාම සේවකම් 31කට මාදු ගඟේ මායිම් වෙලා තියෙනවා. එතකොට මේකේ ජලතලය ගත්තහම හෙක්ටාර 770ක් තියෙන මාදු ගඟේ ජලතලය දූපත්තර ප්‍රමාණය තියෙන හෙක්ටාර 145. ඒ යම මාදු ගඟේ සම්පූර්ණ වකතරී හෙක්ටාර 915ක් තියෙනවා. මේ බෝට්ටු සවාරි යනකොට අපිට මෙහෙන් හම්බෙන ලයිෆ් ජැකට්. අත්‍තර මේක දාගන්න එක අනිවාර්යම කරගත්ත නම් අත්‍තරම හොඳයි. මොකද මේ
මේ ගංගේ ගැඹුර මීටර 2ක් 3ක් සමහර තැන්වල 4ක් 5ක් වුණාට මේ මේකට ඇත්තම ගඟට බහින්න පුළුවන් කමක් නැහැ. යට රොම්බඩ විදිහට පිහිටන්. ඉතින් ඇත්තටම මේ ආරක්ෂාව මුලින්ම ආරක්ෂාව ගැන බලන්න ඕන හින්දා ලයිෆ් ජැකට් එක දාලා බෝට් එකට නැගලා ගමන පටන් ගමු. අපි මේ අපේ මධ්‍යස්ථානයෙන් බෝට්ටු සංචාරය පටන් ගත්තට පස්සේ මේ ගමනට ඉස්සෙල්ලම හම්බ වෙන අපිට දූපත තමයි දිග්දුව කියන මෙන්න මේ දූපත. මේකේ ජනාවාස බීම් වලින් තොර දූපතක්. මේ දූපත ඇතුලේ කුරුදු වගාව තමයි තියෙන්නේ. දූපත වටේටම තියෙන්නේ මේ කඩොලාන කියන ශාක විශේෂය තමයි. සාමාන්‍යයෙන් අක්කර 60ක විතර වගේ පමණ දූපතක් තමයි අපිට මේ වම් පැත්තේ හම්බෙන්නේ. අපි දැන් මේ ඇතුල් වෙලා ඉන්නේ කඩොලාන පරිසර පද්ධතියකට. මේ තියෙන්නේ මහ කඩොල් කියලා හඳුන්වන කඩොලාන ශාක විශේෂය. මේ ශාකයේ අතුවලින් ඇවිල්ලා තියෙන මුල් කරු මුල් කියලා තමයි හඳුන්වන්නේ. ඒ වගේම මේ ගහ අයිනේ දකින්න තියෙන මුල් කයිරු මුල් කියලා හඳුන්වනවා. මේ මහ කඩොල් කියන ශාකයේ තියෙන විශේෂත්වය තමයි කරු මුල් සහ කයිරු මුල් පිහිටලා තියෙන එක. ඒක මේ ශාකය මේ පරිසර පද්ධතියේ පවතින දක්වන විශේෂ අනුවර්තනයක්. ඒ වගේම මේ පරිසරයේ අලංකාරයටත් මේ ප්‍රදේශයේ ජෛව විවිධත්වයටත් මේ මුල් ප්‍රධානම හේතුවක් වෙනවා. අපි දැනගත්ත විදිහට මේ මුල් මගින් මේ ප්‍රදේශයේ ඉවුරු කාදනය අවම කරලා තියෙනවා. ඒ වගේම ඉස්සන් කකුළුවන් වැනි සතුන්ගේ වාසස්ථාන විදිහටත් මේවා භාවිතා වෙනවා. අපි මේ දැන් ඉන්න ස්ථානයට කියන්නේ මාතුගඟේ පොකුණ කියලා. මේ ප්‍රදේශයේ වටේටම ගොඩබිමෙන් සහ කඩලාන ශාකවලින් වටවලා හරියට පොකුණක ආකාරයෙන් තමයි දකින්න තියෙන්නේ. දූපතවල් කීපයකටම බහින්නත් අදහසක් තියෙනවා. අපි බලමු අපිට යන්න පුළුවන් මොන මොන දූපත් වලටද මේ තියෙන වෙලාවත් එක්ක. ඉස්සරහින් පේන්නේ අර කොද්දුව කියන දූපත. මේ දූපතේ තමයි කොද්දුව රජමහා විහාරේ පිහිටලා තියෙන්නේ. ඒක ඓතිහාසික වටිනකමක් තියෙන දූපතක්. අපි මේ බලන්න යන කොද්දුව පන්සල හදලා තියෙන්නේ මහ කපින වලව්වේ. ඉතින් අපි ගිහිල්ලා බලමු කොද්දුව පන්සල කොහොමද කියලා. යාළුවවත් අපිට හම්බ වුණේ කොද්දුව රජ මහ විහාරයේ ඉඳලා. මේ ඉන්නේ ඉතින් කවුද කියලා දන්නවනේ? රැටියුෆා මැක්‍රොයුරා කියලා සත්ව විද්‍යාත්මක නාමයෙන් හඳුන්වන මේගොල්ලෝ අපි හැමෝම දන්න දඩුලේනා. දන්ත කුමරු සහ හේමමාලා කුමරිය විසින් දන්ත ධාතුන් වහන්සේ මේ රටට වැඩම කරාට පස්සේ දන්ත ධාතුන් වහන්සේට ආරක්ෂාව සැපයූ ප්‍රස්ථානයක් ලෙසත් මේ කොද්දුව පන්සල අපිට හඳුන්වන්න පුළුවන්. පන්සලේ වැඩවෙසෙන බෝධින් වහන්සේ අවුරුදු 2320ක් පරණ පැරණි දෙතිස්පල බෝධින් වහන්සේලාගෙන් 32 බෝධින් වහන්සේ මේ දූපතේ රෝපණය කරන කාලේ මේක කලින් දූපතක් බවට නෙමේ තියලා තින්නේ. අපේ රට පෘතුගීසි ලන්දේසින් පාලනය කරන කාලේ උතුරු පැත්තෙන් කපලා තිනවා ගාලු පාරට කුරුඳු වරගෙනන ඇලක්.
ඒ කැපූ ඇලහින්ද තමයි මේක දෙපැත්තෙහිදීලා දූපත බවට පත් වෙලා තින්නේ. දැනට ලංකාවේ තියෙන විශාලතම තිවංක සැතපෙන පිළිම වහන්සේ තමයි මේ තියෙන්නේ. මේක හොඳින් බැලුවොත් අපිට දකින්න පුළුවන් තැන් තුනකින් නැවිලා තියෙනවා. ඒක තමයි තිවංක කියන්නේ. මේ පන්සලට ආවහම තවත් දකින්න ලැබෙන විශේෂ පිළිරුවක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ පිළිරුව. ඒ තමයි බලපිටිය මහා කප්පින වලව්වේ සැම්සන් රාජපක්ෂ වාසල මහා මුදලිතුමාගේ පිළිරුව. මේ මුදලිතුමා සහ ඔහුගේ බිරිඳ වන කරලයින් සිරිවර්ධන ළමාතැනි මීට වසර 150කට පෙර මේ අංග සම්පූර්ණ පන්සල නිර්මාණය කරලා සංඝ සතු කළා කියලා තමයි සඳහන් වෙන්නේ. අර ඈතින් පේන්නේ මාදුව. මාදුව තමයි මාදුවගේ තියෙන දූපත් වලින් විශාලතම දූපත වෙන්නේ. මේ දූපත හෙක්ටයාර 38.8ක් වූ තරම් භූමි ප්‍රමාණයකින් යුක්ත වෙනවා. මේ දූපතේ පවුල් 215ත් 220ත් අතර ප්‍රමාණයක් ජීවත් වෙනවා. මේ දූපත ගොඩබිමත් සමග සම්බන්ධ වෙන්නේ පාලමක් හරහා. මේ ඔයගොල්ලෝ දකින්නේ මාදුව සම්බන්ධ කරන පාලම. අපි ඊළඟට යන්න බලාපොරොත්තු වෙන ගල්බන්දුවට ගිහිල්ලා ෆිෂ් තෙරපි එකට ගිහිල්ලා බලමු අපිට තාම මොනවද බලන්න තියෙන්නේ. ගල්මන්දුව කියලා හඳුන්වන දූපතේ තමයි මේ ෆිෂ් තෙරපි එක සිදු කරන ෆිෂ් ෆාම් එක තියෙන්නේ. මේ සඳහා විශේෂ මත්ස්‍ය වර්ගයක් තමයි මෙයාලා යොදාගන්නේ. සාමාන්‍ය ව්‍යවහාරයේ තිලාපියා කියලා හඳුන්වන මොසැම්බික් මත්ස්‍ය විශේෂය තමයි මේ. සාමාන්‍යයෙන් මොවුන් කළු දුඹුරු පැහැයෙන් යුක්ත වෙනවා. නමුත් අපිට මෙතනදී දකින්න ලැබෙන්නේ රතු සහ රෝස වර්ණයෙන් යුක්ත මසුන්. මේ මත්ස්‍යයින් මේ කාර්ය සඳහා විශේෂයෙන්ම අභිජනනය කරපු මත්ස්‍ය විශේෂයක් කියලා තමයි අපිට දැනගන්න ලැබුණේ. මෙම ස්ථානයේ ටැංකි කිහිපයකම එක එක වයස් සීමාවලින් යුක්ත මත්ස්‍යයින් දක්නට ලැබෙනවා. මොවුන් ශ්‍රී ලංකා ජාතික ජලජීවී වගා සංවර්ධන අධිකාරියේ උපදෙස් හා පූර්ණ අධීක්ෂණ යටතේ තමයි මෙය ව්‍යාපාරයක් විදිහට කරගෙන යන්නේ. කුඩාම දූපත කියලා කිව්වොත් හරි අතර මේක දූපතක් කියලා හඳුන්වන්න තමාරුයි. හැබැයි මේ ප්‍රදේශයේ ගැමියන් මේකට සතපය දූව කියලා තමයි හඳුන්වන්නේ. මොකද මේ ඉහලින් බලනකොට මේක සතපහක හැඩයෙන් යුක්තයි කියලා තමයි කියන්නේ. හැබැයි මේ අපිට නම් පේන පොඩි නිකන් මේකෙම මතුවෙච්ච පොඩි ගල් තලාවක් වගේ එකක් තමයි මේ දකින්න ලැබෙන්නේ. හැබැයි දැන් මේ වෙනකොට මෙතන පොඩි දේවාලයක් වගේක් ඉදිරි කරලා ඇතුලේ දේව ප්‍රතිමා කීපයක් තියලා යම් කිසි පොඩි පූජනීය පූජස්ථානයක් වගේ දෙයක් නිර්මාණය කරලා තියෙනවා. මේක තමයි මාදු ගඟේ තියෙන සතපහේ දූව. මාදුවෙම පැත්තක කොටසක් කියලා තමයි මේ අපේ අයියා කියන්නේ. මේක ඇත්තම මේ සිද්ධ වෙන්නේ කුරුදු ආශ්‍රිත නිෂ්පාදන කුරුදු වගා තමයි මේ පොතේ ගාන වශයෙන් සිද්ධ වෙන්නේ. අපි ගිහිල්ලා බලමු මේ මොනවද කුරුදු ආශ්‍රිත කරන නිෂ්පාදන සහ කොහොමද මේගොල්ලෝ කුරුදු වගා මේක ඇතුලේ සිද්ධ කරන්නේ. මේ සිනමන් අයිලන්ඩ් එකේදී අපි දැක්ක දේ තමයි මෙයාලා කුරුඳු ගහේ කිසිම දෙයක් අපතේ යවන්නේ නැතුව සියලුම දේවල් තමන්ගේ නිෂ්පාදන වලට යොදා ගන්න එක. මේ උදවිය කුරුඳු තෙල් නිස්සාරණය කිරීම සඳහා භාවිතා කරන්නේ කුරුඳු ගහේ පත්‍ර. මෙතනදී මෙයාලා අපිට පෙන්නවා නියමාකාරයෙන් නිස්සාරණය කරලා ලබා ගන්න පිරිසිදු කුරුඳු තෙල් අඳුර ගන්න විදිහ. මේ පිරිසිදු කුරුඳු තෙල් ජලයත් එක්ක මිශ්‍ර කළ විට ජලය උඩට ඇවිල්ලා කුරුඳු තෙල් වාජනය යටට එකතු වීම තමයි සිද්ධ වෙන්නේ. මෙතනදී ප්‍රධාන වශයෙන්ම කුරුඳු පොතු නිෂ්පාදනය කරන අතරම කුරුඳු කුඩු කුරුඳු තෙල් වගේ නිෂ්පාදනත් මෙයාලා සිද්ධ කරනවා.
මෙයාලා මෙතනදි නිෂ්පාදනය කරන කුරුඳු තේ වලින් අපිට සංග්‍රහ කරන්නත් අමතක කළේ නැහැ. අපිට මේ දකින්න තියෙන්නේ මේ රතුමිල්ල කියන ගහ. ගහගෙන අතර කඩලාන ශාකයක් ලංකාවේ මාධු ගංගා විතරයි මේ කඩලාන විශේෂයේ මේ හම්බෙන්නේ. මුළු මාධු ගංගා ප්‍රදේශයේම ගස් 24ක් වගේ ප්‍රමාණයක් විතරයිලු තියෙන්නේ. අතර මේකත් ලංකාවේ වඳ වෙලා යන කඩලාන ශාක කොටසක්. අතර මේක ලෝකුරුමයක් හින්දා අපි මේක බලන්න එන්න කියලා සංරක්ෂණ උත්සාහයක් දරන්න කියලා අපි තව දවසක ලංකාවේ තවත් ලස්සන තැනකින් හම්බෙමු.